අයිබෝන් යාළුවනේ ටෙක් ඉවෙන්ට් සොලියුෂන් YouTube channel එකට ඔයගොල්ලෝ අදත් බොහොම සාදරයෙන් පිළිගන්නවා. ලිනව නිහඬියාවකින් පසුව අපි නැවතත් සම්බන්ධ වුණා. ඉතින් රැකියාවේ තියෙන මගේ රැකියාවේ තියෙන කාර්යබහුලත්වයත් එක්ක මට වීඩියෝ කරන්න බැරි වුණා. ඉතින් ඇත්තටම කියනවා නම් මම අද රටේ තියෙන තත්ත්වයත් එක්ක ඔයගොල්ලන්ට වැදගත් දෙයක් සමාජයට ලබා දෙන්න තමයි මේ වීඩියෝ එක කරන්න හිතුවේ. ඇත්තටම කියනවා නම් රටේ පවතින තත්ත්වයත් එක්ක ඔයගොල්ලන්ට cctv පැත්තෙන් වැදගත් දෙයක් ලබා දෙන්න තමයි මේ වීඩියෝ එක කරන්න හිතුවේ. ඇත්තටම මම අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ තර්මල් කැමරා සම්බන්ධයෙන්. මොනවද මේ තර්මල් කැමරා කියන්නේ? තර්මල් කැමරා කියන්නේ ඇත්තටම එකට සංවේදී කැමරා. ඉතින් මේ තියෙන කොරෝනා වසංගතයත් එක්ක රට ඇතුලේ මේ උණ කියන එක මිනිසුන්ගේ ශරීර උෂ්ණත්වය කියන එක හඳුනා ගන්න අපිට පුළුවන් වෙනවා මෙන්න මේ තර්මල් කැමරා වලින්. ඉතින් කොහොමද අපි මේක පාවිච්චි කරන්නේ? ඇත්තටම මේක පාවිච්චි කරන්න පුළුවන් ව්‍යාපාරික ස්ථානවලට, ඒ වගේම නිෂ්පාදන ආයතනවලට. නිෂ්පාදන ආයතනවලට මේක ඉතාමත්ම වැදගත් වෙනවා. මොකද චීන වගේ රටවල් වල දැන් විශාල වශයෙන් මේක භාවිතා කරන්න පටන් ගන්න තියෙනවා නිෂ්පාදන ආයතනවල මිනිසුන්ගේ ශරීර උෂ්ණත්වය පරීක්ෂා කිරීම සඳහා. ඉතින් මේක පොඩා කැමරාවක්. ආයතනයට ඇතුල් වෙන තැන මීටර එකමාරක් දුරින් කැමරාව සවි කරගෙන ඒ ඉදිරියට ඇවිල්ලා යන විදියට ආයතන ඇතුල් වෙන සෑම පුද්ගලයෙකුම ශරීර උෂ්ණත්වය පරීක්ෂා කරගන්න මේ කැමරාවෙන් හැකියාව ලැබෙනවා. ඉතින් මේකේ තියෙන වාසිය තමයි මේ කැමරාවේ තියෙනවා ෆේස් recognition technology එක. ඒ ෆේස් recognition technology එක හරහා අපිට පුළුවන් විශේෂයෙන්ම ඇතුළත් වෙන පුද්ගලයාගේ ඡායාරූපයක්, මුහුණේ ඡායාරූපයක්. එතකොට ඔහුගේ ඩීටේල්ස් ටික අපිට වෙනම ඇතුළත් කරලා තියාගන්න පුළුවන් ඩේටාබේස් එකක් විදියට. ඊළඟට අපිට පුළුවන් වෙනවා ඇතුළත් වෙන සෑම පුද්ගලයෙක්ගේම තර සහ ඔහුගේ ශරීර උෂ්ණත්වය ලබා ගන්න අදාළ දුරස්ථභාවය තියාගෙන. ඊට පස්සේ අපිට පුළුවන් වෙනවා මේ ඇතුළත් වෙන පුද්ගලයන් මොනිටරින් කරන්න. විශේෂයෙන්ම කවුද අලුතින් ආවේ, කවුද විසිටර්ස්ලා ආවේ, කවුද ආයතනයේ අද පැමිණි සේවකයෝ. මෙන්න මේ කියන කරුණු කාරණා ලබා ගැනීමට පුළුවන් වෙනවා දුරස්ථභාවය තියාගෙනම. ඊළඟට තමයි අපිට යම් කිසි පුද්ගලයෙකුගේ ශරීර උෂ්ණත්වය වැඩි නම් ඒ අවස්ථාවේදීම එලාම් එකක් ජෙනරේට් කරලා එලාම් එකක් වෙදෙන්න සලස්සලා ඒ පුද්ගලයා හඳුනාගෙන අපිට පුළුවන් ඔහුව වෙන් කරලා තබන්න අයිසොලේට් කරන්න. ඒ වගේම මේකෙන් අපිට යම් කිසි පුද්ගලයෙකුගේ ශරීර උෂ්ණත්වය වැඩි නම් ඒ පුද්ගලයා කවුද කියන එක හඳුනාගෙන ඒ නොටිෆිකේෂන් එකක් මගින් ඊමේල් එකක් මගින් තමන්ගේ ජංගම දුරකථනය ලබා ගැනීම හැකියාවක් තිබෙනවා. ඉතින් විශේෂයෙන්ම හික්විෂන් සහ ඩව්වා වැනි චයිනීස් ප්‍රොඩක්ට් මේ විශේෂයෙන්ම හික්විෂන් සහ ඩව්වා යන චයිනීස් කැමරා මේ සම්බන්ධයෙන් විශේෂ අවධානයක් යොමු කරලා තිබෙනවා. ඔවුන්ගේ ප්‍රොඩක්ට් සෑහෙන වශයෙන් ඇවිල්ලා තිබෙනවා වෙළඳපොළට. මම බලාපොරොත්තු වෙනවා වර්තමානයේ ඇති වෙලා තිබෙන මේ ව්‍යසනකාරී තත්ත්වයට ආයතන ආරම්භ කරනවා ලබන සතියේ සිට. ඉතින් මේවැනි විසඳුමකට යන්න තියෙනවා නම් ඒක ඉතාමත්ම ඵලදායී වෙයි කියලා මම විශ්වාස කරනවා. ඔයගොල්ලොන්ට යම් කිසි ගැටලුවක් තියෙනවා නම් පල්ලෙහා තියෙන කමෙන්ට් සෙක්ෂන් එකේ අපිට කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම අපේ Facebook page එකේ ඔයගොල්ලන්ට පුළුවන් කමෙන්ට් එකක් දාලා මේ සම්බන්ධව ගැටලුවක් තියෙනවා නම් අපෙන් අහන්න. ඉතින් ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙන බලාපොරොත්තු වෙන ඒගොල්ලෝ එහෙනම් අපි ඔයගොල්ලෝගෙන් සමු ගන්නවා. ඔබ සැමට සුබ දවසක් වේවා.